ආයුබෝවන්. ඔයාලද මේ එකතු වෙලා ඉන්නේ රේනු ෆැෂන් ඩිසයින් YouTube channel එකත් එක්ක. අද ඔයාලට මම කියලා දෙන්නේ මට කමෙන්ට් කරලා තිබුණා ප්ලේයර් ගවුම් මහන ආකාරය කියලා දෙන්න කියලා. ඉතින් ප්ලේයර් ගවුමේ බ්ලොක් එක සාදා ගන්න ආකාරය මම මේ වීඩියෝ එකෙන් ගේන්නේ. ඔයාලා මේ ගවුම සඳහා ප්ලේයර් සාය නවන ආකාරයට රෙදි කොටස නමා ගන්න. ගවුම නැම්මට තියලා කපා ගන්න. මේ ගවුම වඩාත් සුදුසු කුඩා දරුවන්ට පාටි ෆ්‍රොක් එකක් ලෙසටයි. දැන් අපි මේ ප්ලේයර් ගවුමේ මෙෂර්මන්ට් ටික සකස් කරගන්න ආකාරය බලමු. මුලින්ම උරේ හිස අඟල් 16යි. 16 දෙකෙන් බෙදෙනවා. ඒකට මට අඟල් 8ක් එනවා. 8ට මෙහුම් මාසි භාගයක් එකතු කරපුවාම 8 මාරයි. රැගල් පළල අඟල් 32යි. මේ පපුවට මෙන්න ගන්න අපි. එතකොට ඒකට අඟල් 8ක් එකතු කරනවා. එතකොට 40ක් එනවා අපිට. 44න් බෙදනවා. රැගල් පළල අඟල් 10යි. පොයින්ට් උස අඟල් 9යි. මෙහුම් වාසි භාගයක් එක්ක 9 මාරයි. ඉන දක්වා උස අඟල් 14යි. 14ට අඟල් භාගයක් මෙහුම් වාසි එකතු කරනවා. එතකොට අඟල් 14 මාරක් එනවා මට. සම්පූර්ණ උස අඟල් 28යි. 28ට වාටිය රේඛාවට අඟලයි. මෙහුම් වාසි භාගයක් එක්ක 29 මාරක් එනවා. ඉනවට මිම්ම අඟල් 24යි. 24ට මම අඟල් 8ක් එකතු කරනවා. මේ අඟල් 8 සම්මතයි. එතකොට මට 32ක් එනවා. 32 4ෙන් බෙදෙනවා අඟල් 8යි ඉනවට මිම්ම. එතකොට උකුල් වට අඟල් 36යි. 36ට 8ක් එකතු කරනවා. මේ අඟල් 8 සම්මතයි. එතකොට මට අඟල් 44ක් එනවා. 44 4ෙන් බෙදෙනවා උකුල් වට මිම්ම අඟල් 11යි. කර කෙඹුර අඟල් 14යි. 14 4ෙන් බෙදෙනවා. එතකොට මට 3 මාරක් එනවා. දැන් මම කරපල්ල හොයාගන්නේ මේ 3 මාරෙන් අඟල් භාගයක් අඩු කරනවා. එතකොට කරපල්ල මිම්ම එනවා අපිට අඟල් 3ක්. මම ඔයාලට ගවුම් වර්ග කිහිපයක් පෙන්වලා තියෙන හන්දා හඳුන්වා දීලා තියෙන හන්දා මේ ගවුම මම මසා පෙන්වන්නේ නැහැ. මේ ගවුම මම බ්ලොක් එක විතරයි පෙන්වන්නේ. මේ ප්ලේයර් ගවුම හරි ලේසි. රෙද්ද අපිට ගන්න තියෙන්නේ ප්ලේයර් සාය නමන ආකාරයෙන් තමයි රෙද්ද නමා ගන්න තියෙන්නේ. ඉන්පසු මේ මම ඇදේට ඇඳලා තියෙන බ්ලොක් එක ඒකයි. මේ නැම්මේ ඉඳලා දෙකට නමාගෙන මම ඉදිරිපස කොටස ගන්න ආකාරය පෙන්වන්නම්. මුලින්ම 8 මාරක් කරන් තියෙන උරහිස් පළල උරහිස් පල්ලෙන් අඟල් 1යි 3 ගාලා පහත් කරලා උරහිස් හැඩය ඇඳගෙන මම තියෙන්නේ මේ ගවුමේ. ඊපස්සේ මම රැගල් උස අරන් තියෙනවා. මේ උරහිස් පල්ල ගත්ත 8මාරම මෙතන රැගල් උස රැගල් පළල අඟල් 10යි. ඊපස්සේ මම කර හැඩය අරන් තියෙනවා අඟල් 3ක්. 3 ඉඳලා 15ට පොයින්ට් උස අඟල් 9 මාරකුත් ඉන දක්වා උස අඟල් 14 මාරකුත් උකුල් උස අඟල් 17 මාරයි. සම්පූර්ණ උස අඟල් 29 මාරක් අරන් තියෙනවා. මුලින්ම මම කර ඇඳ ගන්නවා. මේ දැන් කර පළල ගත්ත අඟල් 3 තැන ඉඳලා අඟල් භාගයක් මෙහාට අරගෙන කර ඇඳගෙන තියෙනවා. කර ගැඹුර අඟල් 6ක් අරගෙන තියෙනවා මම. ඉන්පසු 4 කරක් ඇඳගෙන මහුම් වාසිය අඟල් භාගයක් තියලා තියෙනවා. දැන් අපි බලමු මේ අත්කට ගන්න ආකාරය. මේ 1යි 3 කාල පහත් කරපු තැන ඉඳලා රැගල් පල්ල රේඛාවට දුර බලලා හරි මැද මාක් කරගෙන එතන ඉඳලා අඟල් භාගයක් මෙහාට මාක් කරලා ඇල රේඛාවක් ඇඳ ගන්නවා. ඒ ඇල රේඛාවේ ඉහළට අඟල් 2මාරකුත් මේ රැගල් පල්ල රේඛාවේ අඟල් 2මාරකුත් මාක් කරලා මම ඉදිරිපස අත්කට මේ ඇඳගෙන තියෙන්නේ. දැන් මම ඉනවට අරන් තියෙන අඟල් 8 පසුව මම මෙතන අඟල් උස ගත්ත 29මාර ගත්ත තැන ඉඳලා මෙහාට අරන් තියෙනවා මේ අයින රේඛාවේ ඉඳලා අඟල් 12ක් හරි ඔයාලට 12 13 14 15 Tamanට හැඩ ප්‍රමාණය ගන්න පුළුවන් ආකාරයට අඟල් 15ක් අරන් තියෙනවා. එතන ඉඳලා අඟල් භාගයක් ඉහළට මාක් කරලා මේ හැඩේ අරගෙන තියෙනවා. පසුව මේ 10 ළඟ අත්කට ගත තැන ඉඳලා ඉන හැඩයට මෙතන වාටි රේඛාවටත් අරගෙන මම අංශය ඇඳගෙන තියෙනවා. මේ ආකාරයට තමයි අපිට මේ ප්ලේයර් ගවුමේ ඉදිරිපස කොටස එන්නේ. ඔයාලට කැමති නම් මේ මෙතන ඩාට් ටිකක් දාන්න පුළුවන්. ඔපනල් අවශ්‍යත් නැහැ මේ ප්ලේයර් ගවුමට. කැමති නම් දාගන්න පුළුවන්. දැන් මම බලන්න යන්නේ ඔයාලට පිටුපස මේ කොටස ගන්න ආකාරයම. දැන් ප්ලේයර් සාය නමාගත්ත විදිහට රෙද් දෙකක් නමාගත්තනේ. ඉදිරිපස කොටස නමාගත්ත කෑලි දෙකේ මේ කොටස් දෙකක් මේකට යනවා. පිටුපස කොටසට අනිත් පළු දෙක යන්නේ. මේ දැන් අපි නැම්ම කියලා ගත්ත තැන ඉඳලා අඟල් භාගයක් මෙහායින් අනිත් කොටස් දෙක නමලා තියෙනවා.
පසුව මේ අපි කර පළල ගත්ත තැන ඉඳලා අඟල් 1මාරක් ඉහළට මාක් කරලා නැවතත් අඟලක් පහත් කරලා අපි පිටුපස කර ඇඳ ගන්නවා. මේකට මහුම් වාසිය අවශ්‍ය නැහැ. මම ඉදිරිපසට තියලා තියෙන හන්දා. මේ කර පහත් කරපු තැන ඉඳලා අඟල් 1මාරක් ඉහළට මාක් කරලා පිටුපස උර හිස ඇඳ ගන්නවා. පසුව මේ අපි දැන් අඟල් භාගයක් මෙහාට කරානේ මෙතන ඉදිරිපසින් එතනින් මේ භාගෙ ගත්ත තැන ඉඳලා යාවෙන්න අත්කට ඇඳ ගන්නවා. මේ ආකාරයට තමයි ලෙයක් ගවුමේ පතරම ඇඳෙන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක්, කමෙන්ට් එකක්, ෂෙයාර් එකක් දාන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.